මම මధుශංක දිසානායක, බෙලියත්ත ප්‍රදේශයෙන් තමයි Dream of Arts ආයතනයත් එක්ක අද දවසේ වැඩමුළුවට සම්බන්ධ වුණේ. ඉතින් අද දවසේ මේ ආරම්භ කරපු වැඩසටහන සහ මේ Dream of Arts ආයතනය ලංකාවේ මාධ්‍ය කරණයේ නියැලෙන්න බලාපොරොත්තු වෙන සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මහඟු අවස්ථාවක් තමයි උදා කරලා දීලා තියෙන්නේ. මේ අවස්ථාව වයස් භේදයකින් තොරව ඇත්තටම අද දවසේ මේ වර්ක්ෂොප් එකට ලොකු ප්‍රමාණයක්, විශාල ප්‍රමාණයක් ලංකාවේ විවිධ ප්‍රදේශ වලින් ඇවිල්ලා හිටියා. ඇත්තටම සාර්ථක වැඩසටහනක් අද දවසේ තිබ්බේ. ප්‍රවීණ මාධ්‍ය වේදීන් දෙපළක් විසින් තමයි මේක මෙහෙයවීම සිදු කරේ. ඇත්තටම ගොඩාක් වටිනා වැඩසටහනක් අද දවසේ ඉදිරිපත් කරා. ඒ වගේම වටිනා අදහස් සහ වටිනා කියන ගොඩාක් දැනුමුතුකම් මේ හරහා ඔවුන් හරහා මේ ආයතනය හරහා අද දවසේ මේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ලබා ගන්න අවස්ථාව ලැබුණා. බොහොම වටිනා වැඩසටහනක්. ඉතින් ලංකාවේ සිටින සියලුම අයට අවස්ථාව තියෙනවා හොඳ නිර්මාණාත්මක වැඩසටහන් ඉදිරිපත් කරන්නෙක් සහ ප්‍රවෘත්ති නිවේදිකාවක් වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න සැමටම හොඳ අවස්ථාවක් තියෙනවා Dream of Arts ආයතනයත් එක්ක ඉදිරිය ලස්සනට පැහැදිලිව පේන්න තියෙන මේ ආයතනයේ ගමන් මඟ සාර්ථකව ඉදිරියට යන්න කැමති ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් මේ ආයතනයත් එක්ක ඉදිරියේදී පැවැත්වෙන පාඨමාලාවන් එක්ක. බොහොම ස්තුතියි අද දවසේ මේ වගේ වැඩසටහනක් සංවිධානය කරලා අපිට මෙහෙම අවස්ථාවක් ලබා දුන්න සම්බන්ධව. Dream of Arts Campus. Dreams into reality.